අපි ගිව් අවේ එකක් කරා කිම් රොක්ස් අවුරුදු තෑගි කියලා. ඉතින් අපි ඒකේ ගිෆ්ට් එක තමයි මේ දෙන්න ලෑස්ති කරන් තියෙන්නේ. ඒක පැක් කරන ගමන් තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඒක වින් කරේ මේකේ අපි තිබ්බේ බබාගේ නම, වයස, ඇඩ්‍රස් එක දාලා ඒකට වැඩියෙන්ම ලයික් ගන්න කෙනාට තමයි අපි විනර් විදිහට තෝරගන්නවා කියලා ගත්තේ. ඉතින් මෙන්න මේ ආශු කියන බබා තමයි අවුරුද්දයි මාස 10ක බබෙක්. එයා තමයි මාතර වින් කරලා තියෙන්නේ ලයික් 168ක්. ලයික් රියැක්ට් 168ක් අරගෙන. ඉතින් ඒ බබාගේ ගිෆ්ට් පැක් එක තමයි අපි මේ අරින්න යන්නේ. ඉතින් එයා මීඩියම් සයිස් අඳින බබෙක් කියලා කිව්වා. ඉතින් අර මම දාලා තිබ්බත් වගේ අපි ගිෆ්ට් එක විදිහට දෙන්න තෝරගත්තේ මෙන්න මේ කිම්රොක්ස් කියන බ්‍රෑන්ඩ් එකේ ඩයිපර්ස්. ඒ බබාට මාසෙකට ඇති වෙන්නේ. ඒ කියන්නේ මෙතන තියෙනවා 20 පැක්. ඔව්. මීඩියම් 20 පැක් එකක්, පැක් තමයි තියෙන්නේ. ඒකෙන් පහක් දාලා තියෙනවා. ඒ කියන්නේ බබාට මාසයක් අඳින ඩයිපර් 100ක් අපි යවන්න තමයි යන්නේ යාට ගිෆ්ට් එක විදිහට. චුට්ටක් පරක්කු වුණා අවුරුදු නිවාඩුත් එක්ක අපිට ගිෆ්ට් එක අරින්න. ඉතින් ගිෆ්ට් එකක් විදිහට මම ඇත්තටම කිම්රොක්ස් තෝරගත්තේ චූටි බබෙක් ඉන්න අම්මා කෙනෙක්ට. මේ වෙලාවේ ඒ කියන්නේ බබාලට ගොඩාක් වෙලාවට වැදගත් වෙන දෙයක් තමයි ඩයිපර් කියන්නේ. සහ අම්මා කෙනෙක්ට ලොකු වියදමක් යන ප්‍රොඩක්ට් එකක් තමයි ඩයිපර් කියන්නේ. ඉතින් ඒගොල්ලන්ට ගිෆ්ට් එකක් දෙනවා නම් ඇත්තටම ඒ බබාට උවමනා අත්‍යවශ්‍ය දෙයක් දෙන්න පුළුවන් නම් ඒක තමයි ගොඩක් හොඳ දේ කියලා මට හිතුණා. මොකද මටත් චූටි බබෙක් ඉන්න නිසා. ඉතින් මම හිතුවා කිම් රොක්ස් මගේ බබාටත් අඳින බ්‍රෑන්ඩ් එක. ඉතින් විශ්වාසයෙන් දෙන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නෑ කියලා දන්න නිසා මම හිතුවා ඒ බබාටත් කිම් රොක්ස් ඩයිපර් ටිකක් අරින්න ඕනේ කියලා. ඒ නිසා තමයි මම ගිෆ්ට් එක විදිහට කිම් රොක්ස් තෝරගත්තේ. ඉතින් මේ ගිව් අවේ එක තමයි අපි කරපු පළවෙනි ගිව් අවේ එක. මේ වගේ ගිව් අවේ තව ඉස්සරහට ගොඩාක් කරන්න හිතාගෙන ඉන්නවා චූටි බබාලට විශේෂයෙන්ම බබාලට, එතකොට අම්මලට කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් මගේ තාරුකා හෙනරත් කියන ප්‍රොෆයිල් එක ඔයගොල්ලෝ ෆලෝ කරලා තියාගන්න. එතකොට ගිව් අවේ එකක් කරද්දි ඒක දාපු ගමන් ඔයගොල්ලන්ට බලලා ඔයගොල්ලන්ටත් ඒකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් ඔයත් ඔයාගේ බබාට හොඳ ඩයිපර් එකක් හොය හොය ඉන්නවා නම් ඔයා try කරලා බලන්න කිම්රොක්ස් ඩයිපර් එක. ලංකාවේ ගන්න තියෙන හොඳම ඩයිපර් එකක්. ඒ වගේම හොඳ, ඒ කියන්නේ ඩයිපර් එකේ ක්වොලිටි එක වගේම මුදලත් ඒ වගේම අම්මා කෙනෙක්ට දරන්න පුළුවන් මුදලට තියෙනවා. පෑන් ඩයිපර් එක වගේම ඒ කියන්නේ ටේප් ඩයිපර් එකක් තියෙනවා. අපි මේ බබාට දුන්නේ ටේප් ඩයිපර් එක දෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පහසු විදිහට තෝරගන්න පුළුවන් සහ චූටිම බබාලා ඒ කියන්නේ ඉපදුන දවසේ ඉඳන්ම අඳින්න පුළුවන් සයිස් එකෙන් තියෙනවා ඩබල් XL වෙනකම්ම ඔයගොල්ලන්ගේ බබාගේ සයිස් එක අනුව තෝරගන්න පුළුවන්.